ඇවැයින් බදුබරින් පීඩනයට පත්වෙච්ච අය. එහෙමත් පේන්න නෑ ඉතින් චන්ද කොටස් ගනම් දැන් එමනම් අ දැන් හමුදාවේ වැඩි කරා රජ සේවකයට වැඩි කරනකොට හමුදාටත් වැඩි වෙනවා. නමුත් කමාන්ඩෝස් කියලා වෙනම කට්ටියකට රුපියල් 300 ගණන් බොම් සුළු සොච්චමක් වැඩි කරේ 1000 ගණන් වෙන අන්තිමට. ඉතින් අනිත් හමුදාවේ අනිත් වැඩි දිනාට නෑ. අනිත් හමුදාවේ කෝසස් කරපු අත්ති ඉන්නවනේ. එතකොට ඒ කට්ටියට මුකුත් නෑ. පොලිසිය අමතක කරලා දාලා. කෘෂිකර්මාන්තය සම්පූර්ණයෙන්ම අමතක වෙලා. කෘෂිකර්මාන්තය බදු බර වල ගෙවනකොට බලන්නකොට ඇති වෙන්නේ. ජනතාවට දැනේ. පරාජය කරනවා. හැබැයි ඉතින් පරාජය කරන ඉතින් ඒ අට්ටියට වැඩි ගණනක් හිටියොත් ඉතින් පරාජය කරන්න බෑ. ඉතින් අපි බලමු. එහෙම පරාජය කරන්නේ නැහැ රනිල් වික්‍රමසිංහ මම දන්නවනේ. පුන පිසුද එහෙම රනිල් වික්‍රමසිංහ දෙන්නේ නැහැ පරාජය කරන්න බෑ වෙන්න බා. එයා ඒක බලාගනි. අනිවාර්යයෙන්. කෘෂිකර්ම ශේෂ්ත්‍රය පිළිබඳව මුකුම දීලා නැහැ. ඔසේ බදු වාහනසීන් ඉවරයිනේ අර නංගිට අඩන්න වෙනවා ආපහු සාහන ඇත්තෙම නෑ දීලා තියෙනවා සොත්තන් සොත්තන් ගානක් දැන්.